ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ මාබල් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒක හරිම ලේසි. නමුත් මම පොඩ්ඩක් වෙනස් කරලා ඒක ලස්සනට ඔයගොල්ලෝ කියලා දෙන්නම්. හැබැයි මේක ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන් විදිහට මම මේ කියලා දෙන්නේ. අපි බලමු ඒ කොහොමද හදන්නේ කියලා. සහ ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා බටර් එක. ඔයගොල්ලන්ට මාජරින් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ මම හැමදාම කියන වගේ බටර් එකක් පාවිච්චි කරනකොට ඉතින් කේකේ රස වැඩි වෙනවා. ඉතින් ඒක නිසා මමත් අද පාවිච්චි කරන්නේ බටර් එක. මෙතන ග්‍රෑම 250ක් තියෙනවා. ඉතින් ඊළඟට අපිට ලෑස්ති කරගන්න ඕනේ මෙතන මේ පිටි. ඉතින් මේ පිටි පාවිච්චි කරද්දී මෙතනට පිටි 250ක් පාවිච්චි කරනවා. ඉතින් ඒත් එක්කම මම ඒකට ටීස්පූන් එකේ ප්‍රමාණයක මට බේකින් පවුඩර් අවශ්‍ය වෙනවා. මම ඒකත් ඒ ප්‍රමාණෙත් මේ විදිහට පොඩියට දානවා. මේක ගොඩාක් වැඩි කරගන්න එපා. මේ 250 හොඳටම ඇති. ඒ දාලා ඒක අපි වෙනම මේ හොඳට හලා ගන්න ඕන. මේකේ තියෙන හරියට යා එක පිට වෙනකම්. ඒ නිසා තුන් පාරක් විතර යනකොත් වඩාත් හොඳයි කියලා හිතන මේ විදිහට හලා ගත්තොත් ඒ ඔයාලා ඒක කී පාරක් මේ විදිහට හලා ගන්න. ඉතින් ඒත් එක්කම අපිට අවශ්‍ය වෙනවා සීනිත් මෙතන තියෙනවා ග්‍රෑම් 200ක් මෙතන තියෙනවා. ඊළඟට බිත්තර ගත්තාම බිත්තරත් මෙතන තියෙනවා ග්‍රෑම් 250ක ප්‍රමාණය බර. ඉතින් මේ ටික තමයි මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපිට වැනිලා අවශ්‍ය වෙනවා, කොකෝ පවුඩර් අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට කලර් එකක් තියෙන එකත් අපිට අවශ්‍ය වෙනවා. අපි ටික ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් හැම වෙලාවෙම ඔයගොල්ලෝ මතක තියාගන්න කේක් එකක් හදන්න කලින් අපි කේක් එක පුච්ච ගන්න අපිට ඒ අවශ්‍ය මේ ට්‍රේ එක ලෑස්ති කරගන්න ඕන. ඉතින් මේක තමයි අද මම පාවිච්චි කරන්නේ. මේක ඇත්තටම රාත්තලක ප්‍රමාණයක් කිලෝ එක ප්‍රමාණයක් දාන්න පුළුවන් විදිහට තමයි මේක ලෑස්ති කරන් තින්නේ. ඒත් එක දෙවෙනි එක තමයි අනිවාර්යයෙන්ම ප්‍රී හීට් අවන් එක උෂ්ණත්වය හරි ප්‍රමාණයෙන් මේ වෙලාවේ රත් කරලා තියාගන්න ඕනේ මේ කේක් එක හදන්න කලින්. මොකද කේක් එක හදලි වෙලා මේව රත් කරන්න මේව ලෑස්ති කරන්න ගියොත් මේක කේක් එකේ බහින්න ප්‍රමාණය වැඩි වෙනවා. කේක් එක හරියට සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා මේ සියල්ල සූදානම් වෙන්න ඕනේ. පළවෙනි එක මේගේ බේකින් ට්‍රේ එක ඊළඟට අවන් එක දෙකම ලෑස්තිලා තියෙන්න ඕනේ කේක් එක පටන් ගන්න කලින්. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේකට අපි එකතු කරනවා සීනි ටික. සීනි මේ විදිහට එකතු කරලා මේක හොඳට කවලම් කරගමු. ඉතින් මේක හොඳට කවලම් වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් බිත්තරේ එකෙන් එක මේකට එකතු කරන්න. මතක කරන්න එපා වැනිලා ටීස්පූන් දෙකක් මේකට දාලා අයිමත් හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ අපි පිටි ටිකෙන් ටික අපි මේකට එකතු කරගන්න ඕනේ. ඉතින් මේ අන්තිම ටිකත් මම මේ විදිහට එකතු කරලා මේක පිටිපත කලවම් වෙන්න කරන්න. නමුත් ඕව මික්ස් කරන්න එපා. ඉතින් අපි දැන් මේ හොඳට මේ කේක් එක සම්පූර්ණ මික්ස් කරලා තියෙන්නේ. දැන් මම මේක කොටස් දෙකකට බෙදා ගන්න තව. එතකොට මේ පාට තියෙනවා. ඊට පස්සේ මම මේකෙන් හරියට භාගයක් ප්‍රමාණය මේ විදියට කොටස් දෙකකට වෙන් කර ගන්නවා. ඒක කරන්නේ ඇත්තට මේකට මම කලර්ස් දාගන්න. මොකද අර මාබල් කේක් එකක් වුණාන් පස්සේ පොඩි පාට දෙකක් විතර එකතු වුණාම කොහොම තුනක් වෙන්න ඕන. වුණාම මේක ලස්සනයි. නමුත් ඔයගලන්ට තනි පාටින් කරන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. මේ විදිහට මේ කරගත්තා. ඊට පස්සේ මම මේකට කලර්ස් දානවා. මම මේකට එකක් දානවා රතු පාටට. රතු පාට කලර්ට දාලා ඊට පස්සේ අනිත් එකට මම කොකෝ පවුඩර් එක දානවා. මේ විදිහට ඒ දාලා මම මේක නැවත වතාවක් මික්ස් කරගන්නවා. ඔයාලට ඉතින් මේක නම් අපිට අතින් මික්ස් කරගන්න පුළුවන් මේ විදිහට පාට. නැත්තම් අපිට පුළුවන් මේ බීටර් එකම බීට් කරගන්න පුළුවන්. දැන් මේ පාටවල් මේ තුනක් තියෙනවා. එතකොට සම්පූර්ණ කේක් එකේ පාටක් තියෙනවා. ඊළඟට චොකලට් පවුඩර් දාලා හදාගත්ත පාටක් තියෙනවා. රතු පාට දාලා හදාගත්ත පාටකුත් තියෙනවා. ඊළඟට මේක සාමාන්‍යයෙන් normal color එක අපි කේක් එක හදාගන්න පාට. ඉතින් ඒකෝර ඉස්සෙල්ලා මම කරන්නේ මේක ඔයාලට පුළුවන් මේක පැච් දාන්න තැන දාන්නත් පුළුවන්. නමුත් එකක් උඩ දාන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට
මම දානවා පළවෙනි එක. පළවෙනි එක මේ විදිහට දාලා මේක පොඩ්ඩක් තුනී කරනවා මේකෙන්. ඒ තුනී කළා ඊට පස්සේ මම රතු පාටක් දානවා. රතු පාටත් මගේ කුඩින්ම දානවා. එකක් දාලා මේ විදිහට තුනී කරගන්න. ඊට පස්සේ නැවතත් මම දානවා මේ චොකලට් පාට එක මේ විදිහට. ඉතින් මේ මෙන්න මේ ක්‍රමෙම දැන් ඔයගලන්ට පුළුවන් මේක රිපීට් කරගෙන යන්න නැවත වතාවක්. ඒකල ඔයගලන්ට පෙන්වන්නම් අවසානයේදී. ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට. මේක දාලා මේක නැවතත් මේ විදිහට තුනී කරගන්න. නැවතත් රතු පාට මේ විදිහට ඒක ටිකක් ගහද්දි ඔයගලට මේක තට්ටු කරන්න පුළුවන් මේක හොඳට බහින්න ඒව කර කර මේක ෆිල් කරගෙන යන්න පුළුවන්. ඉතින් මම අන්තිම ටිකත් මම මේ විදිහට දැම්මා. දැන් මම මේක මේ විදිහට හොඳට තුනී කරගන්න ආයෙත් ඉන්න. මේ විදිහට තුනී කරගත්තා. ඊට පස්සේ මම මේක හොඳට තට්ටු කරන මේ විදිහට. මොකද එයා බබල් ඇතුලේ තියෙනවා ඒක ඉච්චර ප්‍රිය නැහැ ඇතුලේ හිල් තිබුණාන් පස්සේ ඉතින් ඒක යන්න මෙයාගේ හොඳට තට්ටු කරන්න මේ විදිහට මේක. ඉතින් ඔයාලට ඕන නම් මේක උඩින් චොකලට් දාන්න පුළුවන් දාලා ලස්සනට ලයින්ස් අඳින්න පුළුවන්. ඒක ඔයාලා කැමති විදිහට කරන්න පුළුවන්. මොකද මම මේක මේ විදිහට කරන්නේ මේක ඇතුලේ තමයි වැඩ ගෑලා තියෙන ලස්සනට. ඉතින් මම මේක හොඳට කරලා දැන් හොඳටම ඇති. දැන් මේක අංශක උෂ්ණත්වය 160ත් 170ත් අතරේ මේක පැයක් විනාඩි පැය එකයි විනාඩි 10ක් හෝ 15ක් වගේ ප්‍රමාණයක තමයි මේක බේක් වෙන්න ගන්නේ. මතක තියාගන්න මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ගේ oven එකේ ප්‍රමාණය අනුව තමයි සිදු වෙන්නේ. මොකද මගේ oven එකේදී තමයි මම ඔයගොල්ලන්ට කිව්වේ. ඒ නිසා මතක තියාගන්න කේක් එක මේකට ගින්දර 170ට 180ට යන්න එපා. ගොඩක් ඉහළට 60ත් 70ත් අතරේ තියාගන්න. දාලා මේක දැන් මම oven එකට දානවා. ඉතින් මම oven එකෙන් මේක බාගත්තා. හොඳට කේක් එක මේලා තියෙනවා. හොඳට මේ ඉස උඩ පේන තියෙන ලස්සනට මේ ක්‍රැක් වෙලා. මොකද ඒකෙන් පේන්නේ හොඳටම ඇතුළ මේ කුක් කරලා තියෙන්නේ. මොකද මේක ස්ලෝ කුක් කරන එකක් බේක් කරන එකක්. ඉතින් ඒකෙදි අපිට ටිකක් වෙලා ගන්නවා. මේකට පැය විනාඩි 15ක් විතර ගියා. ඉතින් ඒක කළා දැන් මම මේක දැන් නිවෙන්න තියලා තියෙන්නේ. දැන් මම ඔයාලට මේක කපලා පෙන්නන්නම් කොහොමද මේක ඇතුළේ තියෙන්නේ කියලා. ඔන්න මම දෙකට කැපුවා. ඔයාලට පේන ඇති දැන් මේ ඇතුළේ තියෙන විදිය. ඉතින් මේ වගේ ලස්සනට මේක ඇවිල්ලා තියෙනවා. පාට. දැන් ඔයගොල්ලන්ට මේක ඇත්තටම කෑලි වෙන් කපන්න පුළුවන්. මම ඒකත් ඔයගොල්ලන්ට කපලා පෙන්නන්නම්. මේක දැන් හරියට මැදින් කැපුවාම මෙන්න මේ විදිහට තමයි මට ඇවිල්ලා තියෙන්නේ. මේ තමයි මම කෑලි වට පොඩියට කපා ගත්තා. ඔයගොල්ලෝ බලන්න කොහොමද ඒක තියෙන්නේ කියලා. ඒ ලස්සනට පෙනුම තියෙනවා මේක. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ මාබල් කේක් එක හදන්නේ කියලා. ඔයගොල්ලොත් හදන්න. මේක සමාන ගොඩක් වෙලාවට මේ බටර් කේක් එකට සමානයි. ඉතින් ඔයගොල්ලොත් හදලා ඔයගොල්ලන්ත් ඒක ලස්සනට හදලා මේ අපිටත් පුළුවන් නම් ෆොටෝ එකක් එවන්න. මොන හරි ඒ අතරේ ගැටලුවක් තියෙනවා නම් කරුණාකරලා අපිට සඳහන් කරන්න. මම පුළුවන් විදියට ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඊළඟට මේ වැදගත් මේදි තමයි මේක හොඳ සොෆ්ට් ගතිය තියෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඊළඟට ඒව ලස්සනට විහිදලා තියෙන්නත් ඕනේ. ඉතින් ඒක තමයි මාබල් එක. සමහර අය ඊට වඩා වෙනස් විදියට හදන අයත් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් ඒවා try කරන්න හැම එකක්ම කරලා බලලා මේක ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ කමිනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.